අයිබෝවන් අද මම ඔයාලට ගෙනාවේ 11 වසර ඉතිහාසයේ පෙළ පොතේ 4 වෙනි පාඩම. බ්‍රිතාන්‍යයන් යටතේ ශ්‍රී ලංකාවේ දේශපාලන වෙනස්වීම කියන පාඩමේ කෝල්බෘක් ප්‍රසංස්කරණය ගැන කතා කරන්න. එහෙනම් අපි යමු කෝල්බෘක් ප්‍රසංස්කරණය ගැන කතා කරන්න. ඔයාලා දන්නවා අපේ රට ශ්‍රී ලංකාව 1815 දී බ්‍රිතාන්‍යයන්ගේ පාලනයට නතු වුණා. ඉතින් මේ 1815 දී බ්‍රිතාන්‍යයන් ශ්‍රී ලංකාව තමන්ගේ පාලනයට නතු කරාට පස්සේ 1815න් පස්සේ බ්‍රිතාන්‍ය පාලකයන්ට මුහුණ දීමට සිදු වුණු ප්‍රධානතම අභියෝගය වුණේ මෙරට ඉපෙන ආදායමට වඩා වියදම වැඩිවීම. ඉතින් මේක ලොකු ගැටලුවක් වුණා මේ ආදායමට වඩා වියදම වැඩිවීම. මේ නිසා තත්ත්වය සොයා බලන්න මේකට හේතුව මේ ගැටලුවට හේතුව සොයා බලන්න යටත් විජිතභාර ලේකම් විසින් මේ කියන්නේ මෙරට යටත් විජිතභාර ලේකම් විසින් 1829 දී මෙරටට WMG කෝල්බෘක් නැමැත්තා පත් කරලා එවනවා. ඒ මෙරටට පත් කරලා එවන්නේ මෙරට දේශපාලන සහ ආර්ථික කටයුතු පිළිබඳව සොයා බැලීමට. එතකොට ඒ වගේම තමයි චාල්ස් හේ කැමරන් කියලා පුද්ගලයෙකුත් පත් කරලා වෙන 1830 දී ඒ ඇවිල්ලා අධිකරණ සහ නීතිමය කටයුතු පරීක්ෂා කිරීමට. එතකොට මෙරට දේශපාලන හා ආර්ථික කටයුතු පිළිබඳව සොයා බැලීමට WMG කෝල්බෘකුත් ඒ වගේම තමයි අධිකරණ සහ නීතිමය කටයුතු සොයා බැලීම සඳහා 1830 දී චාල්ස් හේ කැමරන් පත් කරලා එවනවා. ඒ වගේම තමයි 1833 දී මේ කෝල්බෘක් ප්‍රසංස්කරණයේ කැපී පෙනෙන ලක්ෂණ තියෙනවා. එහෙනම් අපි බලමු ඒ ලක්ෂණ මොනවද කියලා. එකක් තමයි උඩරට සහ පහතරට ඒකාබද්ධ පාලනයක් හඳුන්වා දීම. දැන් අපි කතා කරානේ මෙරට ඉපෙන ආදායමට වඩා වියදම වැඩි කියලා. ඉතින් මේ වියදම පුළුවන් තරම් අඩු කරන්න තමයි මේ කෝල්බෘක් ප්‍රසංස්කරණය මගින් යෝජනා කරලා තිබ්බේ. පුළුවන් තරම් වියදම අඩු කරන්න. ඉතින් මේ උඩරට සහ පහතරට ඒකාබද්ධ කොට පාලනය කිරීමෙන් අරමුණු වුණේ පරිපාලන වියදම අඩු කිරීම. ඉතින් ඒ කියන්නේ මේ ප්‍රසංස්කරණ හඳුන්වා දීමට කලින් උඩරට සහ පහතරට වෙන වෙනම පාලනය වුණ හින්දා පරිපාලන වියදම් ගොඩක් වැඩි වුණා. ඉතින් මේ හින්දා මේ තත්ත්වය මේ වියදම අඩු කරගන්න තමයි උඩරටයි පහතරටයි ඒකාබද්ධ පාලනයක් හඳුන්වා දෙන්නේ. ඊළඟට තමයි අනිවාර්ය සේවා රාජකාරී ක්‍රමය අහෝසි කිරීම. රාජාණ්ඩු පාලනය තුළ අනිවාර්ය සේවා රාජකාරී ක්‍රමය ගොඩනැගිලා තිබ්බා. ඒ වගේම තමයි මේ අනිවාර්ය සේවා රාජකාරී ක්‍රමය කියලා කියන්නේ සෑම වැඩිහිටි පුද්ගලයෙකුම කියන්නේ පිරිමි වැඩිහිටි පුද්ගලයා රජයට නිශ්චිත දින ගණනක් නොමිලේ සේවා සැපීම. ඉතින් මේක මේ වගේ නොමිලේ සේවා සැපීම කෝල්බෘක් යෝජනා මගින් වහල් සේවයක් ලෙස ඒ කියන කෝල්බෘක් වලින් වහල් සේවයක් ලෙස අර්ථකථනය කරලා අනිවාර්ය සේවා රාජකාරී ක්‍රමය අහෝසි කරලා වැටුපට සේවය කරන කම්කරු පිරිසක් බිහිවීමට පටන් ගත්තා. ඒ වගේම තමයි රජයේ වෙළඳ ඒකාධිකාරිය අහෝසි කිරීම. ඒ වගේම මේ කෝල්බෘක් ප්‍රසංස්කරණය මගින් විතා විශේෂ යෝජනාවක් වුණේ මේ රජයේ වෙළඳ ඒකාධිකාරිය අහෝසි කිරීම. ඒකෙන් අරමුණු වුණේ බාහිර ආයෝජකයින් මෙරටට ගෙන්වීම. හරිද? ඉතින් මේ වාණිජ ක්‍රියාවලියේ රජයේ මැදිහත් වීමකින් සිදු කරන මේ කාලෙදී ඉතින් ඒක බාහිර ආයෝජකයන් ගෙන්වා ගැනීමට ලොකු බාධාවක් වුණ හින්දා රජයේ වෙළඳ ඒකාධිකාරිය අහෝසි වුණා. මේ නිසා ලංකාව ලෝක වෙළඳ පොළට විවෘත වෙන්න ගත්තා. ඒ වගේම තමයි ඒ බැංකුව ඇති වුණා, මුදල් ප්‍රචලිත වුණා මේ හින්දා. ඒ වගේම තමයි දිවයින පළාත් 5කට බෙදනවා. ඒත් අර පරිපාලන වියදම අඩු කරන්න තමයි දිවයින පළාත් 5කට බෙදන්නේ. ඉතින් මේ කෝල්බෘක් ප්‍රසංස්කරණයේ ව්‍යවස්ථාදායක හඳුන්වලා දෙන. ඉතින් මේ ව්‍යවස්ථාදායක සභාවේ 15 දෙනෙක් ඉන්නවා. නිල ලත් 9යි නිල නොලත් 9යි නිල ලත් 9යි නිල නොලත් 6 දෙනයි. ඒ නිල නොලත් 6 දෙනා යුරෝපීය 3යි සිංහල 1යි දෙමළ 1යි බර්ගර් 1යි විදිහට බෙදනවා. ඒ වගේම තමයි විශේෂ තවත් කරුණ තමයි විධායක සභා පිහිටුවෙනවා. මේ විධායක සභා පිහිටුවීමේ අරමුණ තමයි ආණ්ඩුකාරවරයාගේ අසීමිත බලතල සීමා කිරීම. ඉතින් ව්‍යවස්ථාදායක පිහිටුවනවා, විධායක සභා පිහිටුවනවා මේ කෝල්බෘක් ප්‍රසංස්කරණය මගින්.
කෝල්බර්ග් ප්‍රසංස්කරණය මගින් මම ඔයාලට පැහැදිලි කරා. එහෙනම් අපි බලමු O level ප්‍රශ්නයක් කරලා. මම මෙතන අරන් තියෙන 2017 O level ප්‍රශ්නේ. මේකෙන් ගොඩක් අහන්නේ නැහැ. ඒ කියන්නේ රචනා කියන්නේ අර හතරවෙනි ප්‍රශ්නෙට විස්තර කරන්න අහනවා අඩුයි. බොහෝ වෙලාවට MCQ සහ මේ පොඩි කෙටි පිළිතුරු ලියන්න තියෙන ප්‍රශ්න තමයි ගොඩක් වෙලාවට මේ පාඩමෙන් අහන්නේ. එතකොට 2017 O level වලින් අහලා තියෙනවා 1833 කෝල්බර්ග් ප්‍රසංස්කරණය මගින් සිදු කළ පරිපාලන වෙනස්කම් දෙකකුයි ආර්ථික වෙනස්කම් දෙකකුයි ලියන්න කියලා. හරි. දැන් මම කතා කරා මේ ප්‍රශ්නට අදාළව සියලුම දේවල්. ඉතින් අපි බලමු මේ ප්‍රශ්නට පිළිතුර මොනවද කියලා. ඉතින් අපි කතා කරා පරිපාලන වෙනස්කම් කරා උඩරට සහ පහතරට ඒකාබද්ධ කරා. ඒ වගේම තමයි දිවෙන පළාත් පහකට බෙදුවා. ඒ වගේ ඒවා තමයි පරිපාලන වෙනස්කම් විදිහට. ආර්ථික වෙනස්කම් විදිහට රජයේ වෙළඳ ඒකාධිකාරිය අහෝසි කරා. අනිවාර්ය සේවා රාජකාරී ක්‍රමය අහෝසි කරා. ඉතින් ඕවා තමයි ආර්ථික වෙනස්කම් දෙකයිනේ අහන්නේ. එහෙනම් මේ ටික මතක තියාගන්න. හරිද? හරි මම හිතනවා මම කියලා දුන්න පාඩම ඔයාලට තේරෙන්න ඇති කියලා. එහෙනම් මම මෙතනින් නවත්තන්නම් කෝල්බර්ග් ප්‍රසංස්කරණයෙන්. මම ඉස්සරහට බලාපොරොත්තු වෙනවා අනිත් ප්‍රසංස්කරණ ටිකක් ගේන්න. එහෙනම් මගේ YouTube channel එක like කරලා share කරලා subscribe කරලා තියාගන්න.